අදත් අයබෝන් කියලා පිළිගන්නවා emoney help YouTube channel එකත් එක්ක තුලා ඉන්න සියලු දෙනාම අද අරන් ආවේ අපි හොයන සල්ලි එක දවසින් withdraw කරන්න පුළුවන් site එකක් ගැන. ඉතින් මේ site එකෙන් අපිට මුදල් level එකම ලැබෙනවා. ඒ වෙලෙම withdraw කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් site එක register වෙන්නේ කොහොමද සහ site එකේ මුදල් වැඩ කරලා කොහොමද මුදල් withdraw කරන්න කියලා වීඩියෝ skip කරන්න තු බලන්න. මොකද කොහේ හරි තැනක වැරදුනොත් ඔයාලට මේකේ මුදල් ලබා ගැනීමට නොහැකි වෙයි. ඉතින් මුලින්ම ඔයාලා කරන්න ඕනේ පල්ලෙහා තියෙන link එක මම දාලා site එකේ link එකෙන් ඇවිල්ලා ඔයාලට පුළුවන් site එක පල්ලෙහාටම ගියාම sign up කියලා බටන් එකක් ඇති. ඒක touch කරගන්න. නැත්නම් ඔයාලට පුළුවන් sign up කියලා උඩම පෙන්නයි ඔයාලගේ. ඒක touch කරගන්න. ඊට පස්සේ ඔයාලට ඔයාලගේ විස්තර වගේ fill කරන්න එනවා. ඉතින් ඔයාලගේ user name එක විදිහට ඔයාලගේ නමට ඉස්සරහින් අංක ටිකක් දෙන්න. මොකද එකම user name එක මේකේ භාවිතා කරන්න බැරි හින්දා ඔයාලගේ නම ඉස්සරහින් අංක දෙකක් තුනක් මතක තියාගන්න පුළුවන් අංක දෙකක් විතර දෙන්න. ඊට පස්සේ ඔයාලගේ email එක මෙතන type කරගන්න. ඔයාලගේ නිවැරදි email එකක් type කරගෙන ඊට පස්සේ දෙවෙනියට ඔයාලගේ email එක නැවත type කරන්න. ඊට පස්සේ හොඳ strong password එකක් දෙන්න අකුරු ඉලක්කම් කලවම් කරලා ඊට පස්සේ නැවතත් ඒ password එක ලබා දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙතන payment address කියලා තියෙනවා. එතෙන්ට ඔයාලගේ face and pay account එකට ගිහිල්ලා ඔයාලගේ TRX coin වල address එක copy කරගන්න ඕනේ. ඉතින් face and pay account එකක් දැනටත් ඔයාලා හදන්න දන්නේ නැත්නම් මම ඒකට පළල link එක දාලා තියෙනවා. face and pay account එකක් හදා ගන්න හැටි. මම දැන් face and pay account එකට යනවා මගේ. face and pay account එකේ deposit කියන බටන් එක touch කරලා ඔයාලා පල්ලෙහාටම ගියාම TRX coin කියලා අලුත් coin එකක් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් මේ coin එකේ මේ address එක උඩ එකපාරට touch කරපුවාම ඔයාලට address එක copy වෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ආයෙ නැවත site එකට ගිහිල්ලා අර address එක ඊළඟ තැනට මෙතෙන්ට paste කරන්න. paste කරලා ඔයාලට පුළුවන් මෙතන I agree with term of service කියන තැනට tick එක දාගන්න. ඊට පස්සේ ඔයාලට මෙතන captcha එකක් fill කරන්න වෙයි. ඒක touch කරලා ඔයාලා අදාළ captcha එක fill කරගන්න. right. captcha එක fill කරලා ඉවරලා register කියන තැන එකපාරට touch කරන්න. හරි. register කියන එක touch කරාට පස්සේ ඔයාලගේ account එක successful වෙයි. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ දැන් මේ ඔයාලා හදපු account එකට sign in වෙන්න. ඉතින් ඔයාලා ආයෙ sign in කියන බටන් එක touch කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලගේ email එකේ password එක ඔටෝ වැටලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ stay logged in කියන එකට touch එකක් දෙන්න. ඒකට tick එක දාගෙන ඔයාලට මෙතන එනවා captcha එකක්. ඒ captcha එක fill කරගන්න ඕනේ. හරි. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ login කියන තැන එකපාරට touch කරන්න. හරි. ඔයාලට site එකට ආවට පස්සේ මෙන්න මේ වගේ තමයි පෙන්වන්නේ ඉස්සෙල්ලාම soultion කියලා පෙන්නයි ඉස්සෙල්ලාම. ඊට පස්සේ ඔයාලට ඒක පොඩ්ඩක් පල්ලෙහාට ගිහිල්ලා ඔයාලට කරන්න තියෙන්නේ මෙතන I am human කියලා තැනක් තියෙනවා. එතනට එකපාරට ටික එක දුන්නාම ඔයාලට captcha එකක් එනවා fill කරන්න. ඉතින් ඔයාලට මේක කරන්න තියෙන captcha fill කරන එක. ඉතින් මේ නිවැරදිව මේ captcha එක fill කරාම ඔයාලට මේකේ අදාළ coin ගන්න හම්බ වෙනවා. ඉතින් මම ඒක කරලා පෙන්නන්නම්. හරි. ඔයාලා බලනදී කොළපාරින් ටික ඉවරනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ claim from patient කියන එක එකපාරට ටච් කරන්න පළයට ගිහිල්ලා. හරි. ඔයාලට ඊට පස්සේ ආයෙ පළයට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඔයාගේ withdraw එක ලැබිලා කියලා. ඉතින් මම මගේ patient pay account එකට ගිහිල්ලා පෙන්නන්නම්. ඔයාලට පෙන්නන්නේ 0.01.5ක මුදල ලැබිලා තියෙනවා patient pay account එකට. ඉතින් මම patient pay account එකට යනවා මගේ. ඔයාලට පේනවා ඇති අද දිනෙත් එක්ක වැටලා තියෙනවා 0.01.5ක මුදලක් මට ඇවිල්ලා තියෙනවා TRX coin වලින් කියලා. ඉතින් මෙහෙම තමයි මේකේ මුදල් withdraw කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට මේ සල්ලි දැන් bitpay හරහා cash හරහා ගන්න ඕනේ නැහැ. ඔයාලට පුළුවන් PayPal එකටම ගන්න. මේ මුදල් exchange කරගෙන ඩොලර් වලට ඔයාලට පුළුවන් PayPal වලටම ගන්න. ඉතින් මේ bitcoin තමයි දැන් සාර්ථකම හොයන. ඉතින් මම කොහොමද bitcoin මේ වගේ coin ඩොලර් වලට හරවලා කොහොමද PayPal එකට දාගෙන කොහොමද අපේ වතර ගන්න කියලා මම ඉස්සරහට වීඩියෝ එකක් කරන්නම්. එහෙනම් මම හිතනවා වීඩියෝ හොඳයි කියලා. ඔයාලා channel එකට අවුත් කරන්න අනිවාර්යෙන් අපිව subscribe කරන්න අමතක කරන්න එපා. bell icon එකත් click කරලා තියාගන්න. වීඩියෝ හොඳනම් like කරන්න, comment කරන්න, share කරන්න. එහෙනම් තව දවසක ගමු. සුබ දවසක් හැමෝටම.